කියන්න අදහස මරයි කියලා හිතෙනවා දැන්. සුරේක මොකෝ කියන්නේ? ඕරු කියන්න එපා. හිමු කනවා. Hello guys, welcome back to Hunt Journey YouTube channel. අද මම ඔයාලව එක්ක යන්නේ කොරියාවේ තියෙන උසම කන්ද නගින්න. ඔයාලා දැනගෙන හිටියද කොරියාවේ තියෙන උසම කන්ද මොකක්ද කියලා? දන්නේ නැත්නම් කොරියාවේ තියෙන උසම කන්ද තමයි හල්ලසාන් කන්ද. ඉතින් මේ කන්ද තියෙන ජේජු අයිලන්ඩ් වල මේ කන්ද ගැන කිව්වොත් එහෙම මේක අතීතයේදී සක්‍රීය වශයෙන් තිබූ ගිනි කන්දක්. ඉතින් මේ කන්ද නගින්න තමයි මම අද ඔයාලව එක්ක යන්නේ. අපි මේ කන්ද නගින්න ගියපු දවස්වල ගයිස් මේ කන්ද මුදුනට ගොඩක් ලොකු හිමපතනයක් වෙලා තිබ්බා. ඉතින් ඒක නිසා අපි මේ කන්ද නගිනවා නම් අපිට ගන්න ඕන වුණ උපකරණ වගේක් තිබ්බා මේ කන්ද නගින්න. මොකද අපි මේ කන්ද නගිනකොට අපි සාමාන්‍ය තත්ත්වයේ සපත්තු සහ අපි ඕන කරන දේවල් අරන් ගියේ නැත්නම් අපිව ලෙස්සලා යන්න පුළුවන්. ඒ වගේම තමයි අපි ලෙස්සලා ගියොත් අපි විතරක් නෙමෙයි අපිත් එක්ක නගින අනිත් අයටත් හානියක් වෙන්න පුළුවන්. එයාගේ ඇඟේ හැම වදින නිසා. ඊට පස්සේ අපි ගත්තු දේවල් එම නැත්තන් අපි ගාව අපේ සේෆ්ටිය එකට ඕන සියලුම උපකරණ තියෙනවා කියලා අපි කන්ෆර්ම් කරාට පස්සේ තමා අපිට එන්ට්‍රන්ස් එකෙන් ඇතුළට යන්න අවස්ථාව ඒ කට්ටිය දුන්නේ ගයිස්. ඉතින් ඒ දේවල් පෙන්නලා උදේ 7:20ට වගේ තමයි අපි අපේ ගමන පටන් ගත්තේ. ඉතින් අපි පටන් ගත්ත තැන ඉඳන් අපේ කන්දේ මුදුනට යන්න කිලෝමීටර් 8.6ක වගේ දුරක් අපිට යන්න තිබ්බා. ඉතින් ඔයාලට මේ උඩින් පේන්නේ මේ මැප් එක අපි මොන වගේ මාර්ගයකද යන්නේ කියන එක. ඉතින් ඊට පස්සේ ඒ වගේම තමයි මේ තියෙන්නේ අපේ සෙට් එක කොහොමද මේ ගමන ස්ටාර්ට් කරේ කියන එක. අපි මුලින්ම පටන් ගන්නකොට වටපිටාව එන්වයරන්මන්ට් එක එච්චරම සීත ගතියක් තිබුණේ නැහැ. ඒත් ටික ටික අපි ඉස්සරහට යනකොට අපිට ටිකෙන් ටික පේන්න ගත්තා එන්වයරන්මන්ට් එක ටික ටික චේන්ජ් වෙනවා කියලා guys. ඔයාලටත් දැන් පේනවා පොඩ්ඩක් නිකන් වතුර මිදිලා ඒ වගේම පොඩ නිකන් සුදු පාට ගතිය වැඩි වීගෙන එනවා වගේ ෆීලිං එකක් ඔයාලට දැනෙනවා ඇති මේ ටික දකින්නකොට. ඔව් guys අපි ටික ටික ඉස්සරහට යනකොට අපිට පේන ගත්තා පොඩ සුදු පාටින් මේ පරිසරය වැහෙන්න ගන්නවා වගේ දෙයක්. ඇත්තම කිව්වොත් ඒ වගේම තමයි අපිට දැනුණා ටික ටික ටෙම්පරේචර් එකත් අඩු වෙනවා වගේ දෙයක්. මේ ගමනේ ඉතින් හිමින් අපි ඉස්සරහට යනකොට වටපිටාවේ තියෙන සුන්දරත්වය ඒ වගේම ඒ දේවල් එක්ක ලස්සන ෆොටෝස් ටිකක් කැප්චර් කරගන්නත් අපි අමතක කරේ නැහැ. ඒ වගේම තමයි අපි මේ ගමන ගියේ රිසර්වේෂන් එකක් දාන්න නැතුව. මං එහෙම කියන්න හේතුව තමයි අපි හල්ලසාන් කන්ද නගිනවා නම් guys අපි රිසර්වේෂන් එකක් දාන්න ඕනේ මේ කන්ද නගින්න. හැබැයි අවුරුද්දේ එක කාල සීමාවක් තියෙනවා මෙයාලා රිසර්වේෂන් එකක් දාන්න නැතුව ඕනම කෙනෙක්ට නගින්න පුළුවන් විදිහට මේ හල්ලසාන් කන්ද ඕපන් කරනවා. ඉතින් අපි ගියේ අන්න ඒ වගේ කාලයක නිසා අපිට රිසර්වේෂන් එකක් දාන්න නැතුව යන්න පුළුවන්කමක් තිබුණා. ඒත් වෙන කාලයකදී අපි යනවා නම් අනිවාර්යයෙන්ම රිසර්වේෂන් එකක් දාලා තමයි අපි යන්න ඕනේ. කොමරි පැයක වගේ කාලෙකට පස්සේ අපි ඇවිල්ලා මෙන්න මෙතන නතර වුණා පොඩි දේවල් ටිකක් අපි යන ගමනට එකතු කරගන්න. අපි දැන් ඇත්තටම ගමනේ 4න් එකක වගේ කොටසක් ඇවිල්ලා තමයි ඉන්නේ. ඉතින් හැබැයි ඔයාලට පේනවා මේ පැත්ත බැලුවොත් එහෙම පුදුම විදිහට අයිස් ගොඩක් තියෙන්නේ. ඉතින් ඇත්තටම අපේ නිකන් සපත්තු දෙක දාගෙන මේ ගමනේ යන්න බෑ. ඉතින් අපි මෙන්න මේ වගේ අපිට කකුල් වලට grip එකක් ගන්න පුළුවන් වෙන විදිහේ දෙයක් පාවිච්චි කරනවා. ඉතින් අපි මෙන්න මේක මේ විදිහට තමයි දාගන්නේ. කෙසෙල් මෙන්න මේ විදිහට තමයි දාගන්නේ. දැන් කට්ටිය මේ කට්ටිය දාගෙන ඉන්නේ අතර මේ වෙනකොට මම මේ ඔයාලට පෙන්වන්න ඕනේ හින්දා මම මේ පස්සේ පොඩ්ඩක් දාගන්න පටන් ගත්තේ. ඉතින් අපි මේකත් දාගෙන ඉස්සරහට ගිහිල්ලා බලමු කොහොමද ඉස්සරහ තත්ත්වය කියලා. අවුරයි. ඔන්න ඔය විදිහට තමා සියලුම ආරක්ෂිත උපක්‍රම අනුගමනය කරමින් ඒ සියලුම දේවල් අපි ඇඳ පැළඳගෙන අපි අපේ ගමනේ අමාරුම කොටසට ස්ටාර්ට් එක ගත්තේ guys. ඔයාලට පේනවා කට්ටිය හැමෝම යාලගේ සපත්තු වලට ස්පයික්ස් දාගෙන ඒ වගේම අතට ඕන කරන ඒ ග්‍රිප් එක ගන්න ඕන විදිහට
දේවල් සියල්ලක් මාරගෙන තමා අපි ඉස්සරහට මේ ගමන පටන් ගත්තේ. සම්පූර්ණ ගමනෙන් කිලෝමීටර් 3.2ක් විතර අපි ආවා. අපිට 8.7ක් යන්න තියෙනවා ඉස්සරහට. කට්ටියන්ට ටිකක් මහන්සි නිසා අපි මේ එනර්ජි ඩ්‍රින්ක්ස් ටිකක් එහෙම අරගෙන ඉස්සරහට තව යන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. කට්ටිය ටිකක් හොඳට මහන්සි. ඉතින් අපි පොඩ්ඩක් නැවතිලා විනාඩි 5ක විතර රෙස්ට් එකක් අරගෙන ඉස්සරහට යනවා. අපි බලමු ඉස්සරහට ගිහිල්ලා. අපි ආපහු ගමන පටන් ගත්තා. මම හිතුවා අයියා කෙනෙකුයි මෙතන යන ගමන් ඉන්නවා. තව කට්ටියක් ඉස්සරහ ඉන්නවා දැන් නා. හොඳටම අමාරුයි. ඇත්තම කිව්ව අයිස් වැටලා නිසා සහ සීතලයි අපිට තියෙන නගින තියෙන කන්ද ටිකක් ආනතිය වැඩි. ඒක නිසා ටිකක් අමාරුයි ඇත්තටම. අපි කට්ටිය කොහොම හරි හති දාගෙන නගිනවා. ඉතින් මොකද අපිට උඩට මේ කට්ටිය දීලා තියෙනවා දවල් 11 විතර වෙනකොට එක රේන්ජ් එකක් තියෙනවා. ඒ රේන්ජ් එකට ගියේ නැත්තම් එතනින් එහාට නගින්න දෙන්නේ නැහැ. ඉතින් අපි කොහොම හරි දවල් 11 වෙනකොට ඒ කට්ටිය දීලා තියෙන තැනට යන්න ඕනේ. ඉතින් අපි මහන්සිය බලන්න නැතුව කොහොම හරි මෙහෙම හති දදා ඉතින් ඉස්සරහට නැගගෙන යනවා. අපිට ඉස්සරහින් ගියෝ යාළුවෝ දෙන්නත් හම්බුණා. මට ඇස්මා කියලා ලෙඩක් තියෙනවා කියලා මතක් වුණේ. ඔව්. කට්ටියන්ට හොඳට මහති මොකද ටික ටික කන්දේ උඩට යන්න යන්න අපිට හුස්ම ගන්නත් අමාරු වෙනවා මේ තියෙන සීතලත් එක්ක. ඉතින් අමාරුවෙන් කොහොම හරි අපි ඉස්සරහට යනවා. තව අපිත් එක්ක ආවා. තව අපිත් එක්ක ගොඩක් කට්ටිය ආවා. ඇත්තටම ඒ කට්ටිය පේන මානෙකවත් නැහැ දැනට. අපි හතර දෙනා යනවා ටික ටික ඉස්සරහට. ඒ හතර දෙනා වෙනම 5 දෙනෙක් ඉන්නවා එතන. ඒ 5 දෙනා වෙනම ඉස්සරහට එනවා. අපි යමු ඉස්සරහට. ඉතින් අපි ගමන පටන් ගන්නකොට ටෝටල් 9 දෙනෙක් හිටියට ඊට පස්සේ ටිකක් දුර යනකොට කට්ටිය ටීම්ස් දෙකකට බෙදුණා. මුලින් ගියේ අපි 4 දෙනා. අපි 4 දෙනා පළවෙනි ටීම් එක. ඒ වගේම තමයි අපිට පිටිපස්සෙන් 5 දෙනෙක් ආවා. ඒ කට්ටිය දෙවෙනි ටීම් එක. කොහොම හරි මෙහෙම කට්ටිය මේ වටපිටාවේ තියෙන ලස්සන ඒ දේවලුත් බලාගෙන අපි මෙන්න මේ විදිහට ගමනේ ඉතුරු ටික පටන් ගත්තා guys. ඉතින් පටන් අරගෙන කොහොම හරි හැතිදදා තමයි ගියේ. ඇත්තම කිව්වොත් එහෙම මොකද ටිකක් මහන්සියක් අපිට තිබ්බා. මොකද ටෙම්පරේචර් එක ඒ වගේම මේ එන්වයරන්මන්ට් එකේ තියෙන ඒ අපහසුතාවයත් එක්ක අපේ මහන්සිය තව තවත් ටික ටික වැඩි වුණා මේ ගමනේ ඉස්සරහට අපි හිමින් ඉස්සරහට යනකොට. තව පෑ දෙකක් ඇතුළත යන්න ඕනේ මේ අර සම්බොක් ෂෙල්ටර් එකට. 11 මාර වෙද්දී යන්න ඕනේ අන්න එතන. නෑ නෑ අර අන්න එතන. අම්මට දිරි එහෙනම් යන්න ඕනේ. අපි මෙතන තමයි යනවා. ඔව් යන්න ඕනේ කොහොමද නැත්නම් අපි වැඩන්නේ. කීවෙද්ද යන්න ඕනේ එතන? 11 මාර වෙද්දී අතනට යන්න. පැය දෙකක් තියෙනවා. එකම හා එක දෙකක් තියෙනවා. ඒකට අමාරු වෙනවා. අර දාලා තියෙන්නේ. අමාරුම ටික ඒ ටික. පැය දෙකක් අමාරු ටික රතු පාට ටික. යා. ඉක්මනට යන්. තා පැය දෙකක්. පැය දෙකක් වගේ කාලයක් තුළ අපි මෙන්න මේ මෙතෙන්ට යන්න ඕනේ. දැන්ට අපි ඉන්නේ මෙතන. ඉතින් ටිකක් අමාරු ගමනක්. කොහොම හරි කමන්නේ. අපි යනවා කියන අදිෂ්ඨානෙන් ඉස්සරහට යනවා. ආදුර කෙටි ආයුතු ඔව් අපිට දැන් කියන්න වෙලා තියෙන ආදුර කෙටි යා යුතු මඟ බොහෝ කියලා. තව කිලෝමීටර් 1.8ක් වගේ යන්න තියෙනවා අපිට පැය එකමාරක් කාලය තුල. ඔව් 1.8. ඔව් පැය එකමාරක් ඇතුළත 1.8කුත් එතනින් එහා තමයි ඉතුරු ටික යන්න තියෙන්නේ. ඉතින් අපි පොඩ්ඩක් රෙස්ට් කරනවා දැන්. විනාඩි 5ක් විතර මෙතන පොඩ්ඩක් පුටුවක් එහෙම හදලා තියෙනවා යාලා. අපිට පොඩ්ඩක් රෙස්ට් කරලා යන්න පුළුවන්. ඉතින් අපි මෙතන පොඩ්ඩක් රෙස්ට් කරලා ඊට පස්සේ ගමන පටන් ගන්න තමයි හිතුවේ. මොකද අපිටත් මහන්සි ටිකක් දැන්. අපිට රෙස්ට් කරලා ඉස්සරහට වැඩේ පටන් ගන්නවා නම් ඉස්සරහට ගන්න කැප්චර්ස් ටික මම පෙන්නන්නම්. ඉතින් මේ වෙනකොට guys අපි ගමනෙන් ඇත්තම කිව්වොත් පැය දෙකමාරක වගේ කාලයක් අපි ඇවිල්ලා හිටියේ. අපි එක තැනකදී නැවතිලා ඉවර වෙලා පොඩි රිෆ්‍රෙෂ්මන්ට් එකක් ගත්තා. ඒ වගේම තවත් තැනකදී නැවතිලා පොඩ්ඩක් ආයෙත් රෙස්ට් කරලා එහෙම තමයි අපි දැන් මේ ඉතුරු ටික යන්න පටන් ගත්තේ. මොකද මම කලින් කිව්වා වගේ උදේ 11 වෙනකොට අපිට යන්න තියෙන එක රේන්ජ් එකක් තියෙනවා. මේ රේන්ජ් එකට අපි ගිහින් ටිපින් නැත්තම් එතනින් එහාට අපිට යන්න බැහැ. මොකද 11:00න් පස්සේ මෙයාලා එතන ගේට් එක ක්ලෝස් කරනවා. එතකොට අපිට කන්ද මුදුනටම ය아가න්න වෙන්නේ නැහැ guys. ඉතින් අපේ ෆස්ට් ටාගට් එක උනේ මෙන්න මේ 11:00ට යන්න කලින් තියෙන රේන්ජ් එකට කොහොම හරි ය아가න්න එක.
ඔයාලට පේනවා කොච්චර ගැඹුරක් එහෙම නැත්නම් කොච්චර හිම වැටලා තියෙනවද කියලා. මෙන්න මේ වගේ උසක් හිම තියෙනවා. අපි යන පාර හැත්තටම ටිකක් තැල්ල වගේ තියෙන්නේ පාට්ටි ඇවිදින්න නිසා. නැත්නම් මෙන්න මේ වගේ ප්‍රමාණයක් හිම වැටලා තියෙනවා. අපි මේ දැන් කන්දේ 3න් 2ක් වගේ ඇවිල්ලා තියෙන්නේ. ඉස්සරහට කොහොම හරි යනවා අපි කට්ටියත් එක්ක. හති දදා. ඔයාලට ඒ පේුණේ guys කොච්චර හිම පතනයක් මෙතන වෙලා තියෙනවද කියන එක මට පොඩ්ඩක් ඔයාලට පෙන්වන්න ඕන නිසා තමයි මගේ යාළුවා ඒ විදිහට එයාගේ අතේ තිබ්බ ස්ටික් එක පොඩ්ඩක් පහළට ඔබලා ඉවරලා පෙන්නුවේ කොච්චර හිම පතනයක් වෙලාද කියලා. මට තේරෙනවා දැන් ඔයාලට තේරෙන්නේ නැති මොන වගේ හිම පතනයක් වැටිච්ච ඒරියා එකකද අපි මේ ඇවිදගෙන ඉස්සරහට යන්නේ කියන එක. ඉතින් ඔහොම අපි ටික ටික හිමීට ඇවිදගෙන යනකොට guys මෙන්න මේ වගේ මාරම ලස්සන views ගොඩක් අපි දැක්කා. ඉතින් ඇත්තටම මට හිතිච්ච දෙයක් තමයි මේ වගේ ලස්සන තැන් මේ ලෝකෙ කොච්චරනම් හැංගිලා ඇද්ද කියන එක. ඉතින් මම ඇත්තටම ලකි වුණා මේ දේවල් බලා ගන්න. ඉතින් මට මේ එක්ස්පීරියන්ස් එක ෂෙයා කරන්න ඕන නිසා තමයි මම මේ වීඩියෝ එක ඔයාලටත් අරගෙන ආවේ. ඉතින් ওই විදිහට අපේ කට්ටියත් එක්ක කොහොම හරි අමාරුවෙන් හති දදා ඉස්සරහට නැගගෙන යනකොට guys මෙන්න මේ වගේ මාරම ලස්සන රේන්ජ් එකක් මට ආවහු බලා ගන්න පුළුවන් වුණා. ඇත්තම කිව්වොත් ඔයාලට මෙතන පේනවා ඇති ගස්වල නිකන් මකුළු දැල් බැඳලා වගේ නිකන් මොකද්දෝ එකක් පේනවා. මේ තියෙන guys මේ සීතල නිසා වැටිච්ච වැස්ස ෆ්‍රීස් වෙලා මේ ගස්වල එහෙමම ෆ්‍රීස් වෙලා ඒ අතු වල රැඳිලා තියෙන එක. ඔයාලට හොඳට මේ බැලුවොත් එහෙම මෙතන මේ සුදු පාටට පේන්නේ ඒක. අපි දැන් ගොඩක් දුරට උඩට ඇවිල්ලා ඉන්නේ. ඔයාලට ටෙම්පරේචර් එක ගැන පොඩි දලා අදහසක් දෙන්නම්. ඇත්තම කිව්වොත් දැන් අපි ඉන්නේ -3ක වගේ ටෙම්පරේචර් එකක. ඔයාලට මෙතෙන්ට ලං කරලා බලපුවහම පේනවා මේ වැටිච්ච වතුර බින්දු තමයි මේ ෆ්‍රීස් වෙලා තියෙන්නේ. ඔයාලට මේ පේන්නේ ෆ්‍රීස් වෙලා තියෙන්නේ. මොකද එච්චරක ටෙම්පරේචර් එක මයිනස් වගේ තත්ත්වයක තියෙන. නැත්නම් -3ක් වගේ තත්ත්වයක. ඉතින් තව උඩට යන්න තවත් ටෙම්පරේචර් එක අඩු වෙනවා. අපි උඩට ගිහින් බලමු මොන වගේ view එකක්ද මොන වගේ තත්ත්වයක්ද උඩ තියෙන්නේ කියලා. ඔයාලට පේනවා පිටිපස්ස බැලුවොත් එහෙම කොච්චර සීතලක් නිසා මේ ඔක්කොම ෆ්‍රීස් වෙලා තියෙන මේ ඔක්කොම වතුර වැටිච්චේව තියෙන සීතලත් එක ෆ්‍රීස් වෙලා තියෙන්නේ. මොකද අපි දැන් ඉන්නේ අර මං ඉස්සලා කිව්වා වගේ මයිනස් ටෙම්පරේචර් එකක. ඉතින් එතකොට මේ වැටෙන වතුර මේ විදිහට ෆ්‍රීස් වෙනවා. ඔයාලට පේන්නේ මේ එහෙම ෆ්‍රීස් වෙච්ච තැන්. ඉතින් guys ඔයාලට මේ පේන්නේ මකුළු දැල් වගේ එහෙම ෆ්‍රීස් වෙච්ච ඒරියා එක. සම්පූර්ණයෙන්ම මේ ඒරියා එකේ guys තිබ්බ ගස්වල කොළ හැලිලා අර වැටිච්ච වතුර ෆ්‍රීස් වෙලා මාරම ලස්සන view එකක් තිබ්බා මෙතන. මේ ඔයාලට පේන්නේ ඒ view එක. ඒක ගැන මම අමුතුවෙන් විස්තර කරන්න ඕනේ නැහැ. ඔයාලට බලා ගන්න පුළුවන් මොන තරම් ලස්සනද කියලා එතනේ තිබිච්ච view එක. ඉතින් අපි කොහොම හරි ওই views ටිකත් බලාගෙන හිමින් ඉස්සරහට ගමන පටන් ගත්තා. බහුව දැන් ඔයාලට පේනවා එන්න සුදු පාට ගතිය වැඩි වෙනවා වගේම තමයි වටපිට සම්පූර්ණයෙන්ම හිමින් වැහිගෙන යනවා වගේ view එකක් ඔයාලටත් දැන් පේනවා ඇති. කොහොම හරි අපි ওই view එකත් පහු කරගෙන හිමින් ඔන්න ඔහොම තමයි අපේ කට්ටිය ඉස්සරහට ගමන ගියේ. ඔයාලට මුලින් මේ ගමන පටන් ගන්නකොට පුංචි රේල් පාරක් වගේ දෙයක් දකින්න ඇති. සමහරක් වෙලට කුතුහලයක් තියෙන ඇති මොකටද මේ රේල් පාර කියලා. මේ රේල් පාර තිබ්බේ මෙන්න මේ පුංචි කෝච්චියට යන්න තමයි. ඔයාලට මේ පේන්නේ පහළ ඉඳන් කන්ද උඩට බඩු ගෙනියන මොනරේල් නේ අයියේ. මොනරේල් එක කියන එක. ඉතින් ඒක පොඩ්ඩක් නිකන් යාලා පාරක් හදලා තියෙන්නේ. ඉතින් ඒකේ තමයි උඩට බඩු අරන් යන්නේ. මොකද ඔයාලට තේරෙනවා මේ වගේ හිම වැටිච්ච වෙලාවක උඩට බඩු සහ ෆස්ට් ඒඩ්ස් වගේ දේවල් අරන් යන්න ටිකක් අමාරුයි. ඉතින් ඒ දේවල් අරන් යන්නේ මේ මොනරේල් එකේ. ඒක තමයි ඔයාලා දැක්කේ. මේ මොනරේල් එකේ තියෙන තවත් එක වාසියක් තමයි කන්ද නගිනකොට කවුරු හරි කෙනෙක්ට මොකක් හරි ආබාධයක් වුණොත් ඒ පුද්ගලයාව පහළට අරන් එන එක ලේසි වෙන්නේ නැහැ මේ වගේ කන්ඩිෂන් එකක. එහෙම නැත්නම් මේ වගේ හිම වැටලා තියෙන එන්වයරන්මන්ටල් කන්ඩිෂන් එකකදී. ඒක නිසා මේ මොනරේල් එක යාලා යූස් කරනවා කවුරු හරි කෙනෙක්ට මොකක් හරි ආපදාවක් එහෙම නැත්නම් අනතුරක් වුණොත් එහෙම ඒ කෙනාව කන්දේ උඩ ඉඳන් පහළට අරන් එන්න. ඉතින්
ඒ දේටත් මේ කට්ටිය ඒ ඕන විදිහට ඒ ක්‍රියාමාර්ග අරගෙන තියෙන එක ගැන ඇත්තටම ඒ කන්ද නගින්න එන කට්ටියන්ටත් ඒක ගොඩක් පහසුවක් වෙනවා. මොකද මොකක් හරි දෙයක් වුණොත් එහෙම එයාලට පහළට එන්න ක්‍රමයක් තියෙන එක. ඉතින් guys ඔන්න ওই විදිහට අපි ওই දේවල් ටිකත් බලාගෙන කොහොම හරි අපි ටිකෙන් ටික උඩට ආවා. මෙන්න මෙතෙන්ට තමයි අපි 11:00 වෙනකොට එන්න වෙලා තිබ්බේ. කොහොම හරි අපි හිමින් ඒ තැනට ආවා. ඔයාලට පේනවා වටපිට මොන වගේද කියන එක. මේ වගේ එක්ස්ට්‍රීම් ටෙම්පරේචර් අඩුවීමක් එක්ක ඒ ගස්වල කොළ ඔක්කොම හැලිලා ගිහිල්ලා ඒ වගේම තමයි අර කලින් අපි පහළදී දැක්කා වගේ වැටිච්ච වතුර ඔක්කොම guys ගස් උඩ සම්පූර්ණයෙන්ම මිදිලා තියෙන්නේ. ඔයාලට පේනවා මොන වගේ ලස්සනද කියලා ඒ වටපිට තියෙන එන්වයරන්මන්ට් එකේ පෙනුම. ඒ වගේම තමයි මෙතන මේ මෙයාලා හදලා තියෙන ෂෙල්ටර් එකට අපිට ගිහිල්ලා එවලා අපි ගෙනාව මොන හරි කෑම බීම තියෙනවා නම් පොඩ්ඩක් කාලා පොඩි රෙස්ට් එකක් අරගෙන අපේ ගමන මෙතන ඉඳන් ඉස්සරහට කන්ටිනියු කරන්න ඒ කට්ටිය ඒ අවශ්‍ය කරන පහසුකම් ඔක්කොම මෙතන සලසලා දීලා තියෙනවා. මම කලින් කිව්වා ඔයාලට අපි මෙතෙන්ට එන්න ඕනේ 11:00 කියලා. අතින් අපි ඇත්තටම ලකි වුණා. අපි 11 වෙනකොට මෙතෙන්ට ආවා. 정상까지는 2.7km 정도 남아있고 소요 시간은 평균 1시간 30분에서 2시간 정도 소요됩니다. 정상 탐방하실 분들께서는 일몰 시간이 빨라져서 금방 어두워지므로 조금 서둘러 입산 부탁. කොරියන් ලැන්ග්වේජ් එක තේරෙන කෙනෙක්ට නම් සමහරකට තේරෙන්නේ නැති ඇනවුස්මන්ට් එක. ඇත්තටම මේ ඇනවුස්මන්ට් එකෙන් කීවේ අපි මෙතනින් 11:00 වෙනකොට ගමනේ ඉතුරු භාගේ පටන් ගන්න ඕනේ. මොකද 11:00න් පස්සේ ඉතුරු භාගය වෙනුවෙන් එයාලා ඕපන් කරලා තියෙන ගේට් එක ක්ලෝස් කරනවා කියන එක guys. ඉතින් අපි මෙතෙන් 11 වෙනකොට ආවා. අපේ ඊළඟ plan එක උනේ මෙතන තියෙන මෙන්න මේ මාරම ලස්සන view එක ඔයාලට පේනවා guys. මෙන්න මේ view එකත් එක්ක photos ටිකක් එහෙම අරගෙන ගමන ඉස්සරහට පටන් ගන්න එක තමයි අපේ plan එක උනේ. ඉතින් අපි මෙන්න මේ විදිහට මේ වටපිටාවේ ලස්සන ටිකක් බලාගත්තා. ඒ වගේම මාරම ලස්සන captures ටිකක් එහෙම අරගෙන අපි අපේ ඉදිරි වැඩ කටයුතු වලට සැරසුණා. වෙලාව 11යි. 11:00ට තමයි අපිට මෙතෙන්ට එන්න තිබ්බේ. කොහොම හරි අපි 11 වෙනකොට මෙතෙන්ට ආවා. ඉතින් මෙතන ඉඳන් තව කිලෝමීටර් 2.7ක වගේ දුරක් අපිට යන්න තියෙනවා. අපි ඉතින් පොඩි කෑමක් ගෙනාවා. ඒක ඉක්මනට කාලා ඉවරලා අපි මෙතනින් ඉතුරු කිලෝමීටර් 2.7 යන්න තමයි හිතන් ඉන්නේ. මොකද මේ කට්ටිය කියන විදිහට සන්සෙට් එක ටිකක් ඉක්මනින් එන නිසා කරුවල වටනොත් අපිට හන්දු මුදුන්ට මෙයා ගන්න බැරි වෙනවා. ඉතින් අපි ඉක්මනටම කෑම කාලා ඉවරලා දැන් මෙතනින් ඉතුරු ටිකමන්ට ඉස්සරහට යනවා. අපි උඩට යනවා. ඕකේ guys. ඉතින් ඔන්න ඔය විදිහට තමයි උදේ 11 වෙනකන් අපේ ගමන තිබුණේ. ඉතින් එතනින් පස්සේ ගමන මම හිතුවා ඊළඟ වීඩියෝ එකෙන් අරන් එනවා කියලා. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් අරන් එන දේවල් වල පුංචි clips ටිකක් තමයි ඔයාලට මේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඇත්තම කිව්වොත් guys මේ වීඩියෝ දෙකේ හොඳම වීඩියෝ එක වෙන්නේ ඊළඟ වීඩියෝ එක. මොකද ඒ වීඩියෝ එකේ තමයි අපි එක්ස්ට්‍රීම්ලි ජීවිතේ කවදාවත්ම මූණ දෙන්න බැරි විදිහ අත්දැකීම් වලට මූණ දුන්නා. අන්න ඒ ඔක්කොම දේවල් ටික ඒ views ටික ඒ මාරම ලස්සන captures ටික තියෙන ඊළඟ වීඩියෝ එකේ. ඉතින් අදට මම මේ වීඩියෝ එක ඉවර කරන්න තමයි දැන් හදන්නේ. මේ තියෙන්නේ මම ඊළඟ වීඩියෝ එකේ වලට ගේන දේවල්. මම කට්ටියත් එක්ක ආවා. ඔන්න සෙට් එකේ ඉන්නවා. කොහොම හරි ආවා. Finally we did it guys. Finally. ඕකේ guys. ඉතින් එහෙනම් මම අද වීඩියෝ එක ඉවර කරන්න තමයි මේ හදන්නේ. ඉතින් මේ වීඩියෝ එකේ part 2 මම ලබන සතිය අරගෙන ඉන්න බලාපොරොත්තු වෙන. අදට එහෙනම් මම මේ වීඩියෝ එක ඉවර කරනවා. අපි හම්බෙමු මේ වීඩියෝ එකේ part 2 එකත් එක්ක ලබන සතියේ. එහෙනම් මම අදට ගිහිල්ලා එන්නම්. bye bye.